සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL Vehicle Sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඔයාලා සියලු දෙනාටම. ඉතින් මේ වීඩියෝ එකෙන් අද මම අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන කාර් රථයක් ගැන තොරතුරු. මේ වීඩියෝ එක මුල ඉඳන්ම ස්කිප් නොකර බලන්න. මොකද වීඩියෝ එකේ ඔයාලට වැදගත් වෙයි කියලා හිතෙන ගොඩක් කරුණු ගැන අපි කතා කරන නිසා. වීඩියෝ එකට යන කලින් ඔයාලා තාම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නැත්නම් දැන්ම අපිව සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් බෙල් මාක් එකත් ක්ලික් කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරයෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ කාර් රථය Nissan March AK12 car රථයක්. මේකේ බ්‍රෑන්ඩ් එක Nissan. මේකේ මොඩල් එක March AK12. Car එක 2011 අවුරුද්දේ තමයි ලංකාවට ආනයනය කරලා රෙජිස්ටර් කරලා තියෙන්නේ. නිෂ්පාදිත රට ජපානය. මේ Nissan March AK12 රථයේ ෆොටෝස් දිහා බැලු බැල්මටම පේනවා මේක සුපිරිම තත්ත්වයේ තියෙන කාර් එකක් කියලා. අනික SL Vehicle Sale අපි YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරයි. ඉතින් මේ Nissan March AK12 car රථයත් ඒ වගේ එකක්. AC, dual airbags, ABS brake system, auto headlight, retractable mirror, power shutter, baby lock, power steering, adjustable seat, push start, rear wiper, smart keys, center lock වගේ පහසුකම් වලින් මේ කාර් එක සමන්විත වෙනවා. ඒ වගේම මේ කාර් එක full option car එකක්. වාහනේ බොඩි එක, පේන්ට් එක වගේම වාහනේ ඉන්ටීරියර් එකත් 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලා අයිතිකරු අපිට සඳහන් කළා. මේකේ ෆුවල් ටයිප් එක පෙට්‍රල්. මේ කාර් එක තෙල් වැඩ කරන අතින් ඉතාම හොඳ තැනක තියෙනවා. නගරයේදී වගේ නම් කිලෝමීටර් 13ක් 14ක් අතරත් නගරයෙන් පිටත කිලෝමීටර් 18කට වඩා තෙල් වැඩ කරනවා කියලා අයිතිකරු අපිට සඳහන් කළා. එන්ජින් එක 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා වගේම කාර් එකේ එන්ජින් එක 1300 cc engine එකකින් තමයි සමන්විත වෙන්නේ. මේ කාර් එක ඔටෝ ගියර් සිස්ටම් එකක් සහිත කාර් රථයක්. දැනට මේ Nissan March AK12 car එක තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපට අයිතිකරු කිව්වා මේ කාර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලි තියෙනවා කියලා. ඉතින් ඔබට සර්විස් වාර්තා හා බලපත්‍ර සියල්ල පරීක්ෂා කර බලන්නත් පුළුවන්. දැනට මේ Nissan March AK12 car එක කිලෝමීටර් 1,37,000ක දුරක් ධාවනය කරලා තියෙනවා. වාහනේ තියෙන්නේ නිට්ටඹුව ප්‍රදේශයේ. ඒ වගේම අවශ්‍ය නම් ලීසින් පහසුකම් වුණත් සපයා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු අපිට සඳහන් කරේ. වාහනේ මිල විදියට රුපියල් 46,90,000ක මුදලක් අයිතිකරු බලාපොරොත්තු වෙනවා. ගාන වෙනසක් කරලා දෙන්න පුළුවන් කියලා තමයි අයිතිකරු නම් කිව්වේ. ඉතින් අයිතිකරුට කතා කරලා බලන්න. අයිතිකරුගේ දුරකථන අංකය තමයි 076 226 91 62. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා අනිත් අයටත් දැනගන්න මේක ෂෙයා කරලා අපිටත් පොඩි සපෝට් එකක් දෙන්න. ඒ වගේම තවත් වාහන ගැන විස්තර චැනල් එකේ දාලා තියෙනවා. මේ වාහනේ සෙට් වෙන්නේ නැත්නම් චැනල් එකේ තියෙන අනිත් වීඩියෝස් බලන්න කියලා ආරාධනා කරනවා. හොඳයි. එහෙනම් මේ වගේ තවත් වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු ඔබට සුබ දවසක්.